ආයුබෝවන් DPKIDS එක එකතු වෙලා ඉන්න අපේ දුවලා පුතාලා හැම දෙනාටම සුබ දවසක්. අදත් අපි ඔරිගමි කලාවේ තවත් අපූර්ව නිර්මාණ කීපයක් කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. ඔරිගමි කලාවේ විශේෂ දෙයක් තමයි විවිධ සත්තුන්ගේ මූලික හැඩය හදනවා. ඒ සතාගේ මූලික හැඩය විතරක් නෙමේ ගොඩක් ස්වභාවිකව පෙනුම ගන්න ඒ මූලික හැඩයට විවිධ දේවල් එකතු කරලා ලස්සන සත්තු ගොඩක් හදන ක්‍රම ඔරිගමි කලාවේ තියෙනවා. මේ බලන්න මේ කවුද කියලා. අශ්වයෙක් වගේ පේනවද? ඔව් මං හැදුවේ අශ්වයෙක් තමයි. මේ තමයි අශ්වයෙක්ගේ මූලික හැඩය සාම්ප්‍රදායික ඔරිගමි කලාවේ විදිහට හදන විදිහ. ඔරිගමි ශිල්පීන් ගොඩක් ඉන්නවා, දැන් නූතන අය ඉන්නවා. එයාලා මේ මූලික හැඩයට විවිධ සංකීර්ණ නැමුම් ක්‍රම එකතු කරලා ලස්සනට ස්වභාවික අශ්වයෙක් විදිහටම පේන විදිහට හදපු ඔරිගමි නිර්මාණ ගොඩක් තියෙනවා. අද මම අපේ දුවලා පුතාලට මේ මූලික හැඩය කියලා දීලා මේ අශ්වයාත් එක්ක කරන්න පුළුවන් ඊටාම විනෝදජනක ක්‍රීඩාවක් ගැනත් මම කියලා දෙන්නම්. හරි. අපි එහෙනම් හදලා බලමු. මං හදන්නේ අද කළු අශ්වයෙක්. ඒක හින්දා මම තෝරගත්ත කළු පාට කොළයක්. අපි ඒ කොළේ මෙන්න මෙහෙම දෙකට නමමු. ඊට පස්සේ ආයෙත් අපි ඒක මේ පැත්තට දෙකට නමමු. ඊට පස්සේ කොළේ අනිත් පැත්ත හරවලා මේ විදිහට නමමු. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න දුවලා පුතාලා නම් දන්නවා දැන් මේක අනිත් පැත්ත කිව්වම කොයි පැත්තටද නමන්නේ කියලා. ඒ කියන්නේ කොළේ එකම පැත්තට අනිත් පැත්ත නෙමේ මතු පිටයි කන පිටයි කියලා ගත්තොත් කොළේක ඒ අනිත් කණි පිටි පැත්තට තමයි එහෙම නමන්නේ. ඊට පස්සේ අපිට පේනවා මෙතන එකතු කිරීමේ ලකුණක හැඩයක් අපි දෙපැත්තෙන් අල්ලලා අනිත් එකතු කිරීමේ ලකුණේ ඇතුළට එන්නේ නැති වෙන්න හතරම එළියට එන විදිහට මෙන්න මෙහෙම එකතු කරලා ගන්නවා. මේක අමාරුයි කියලා හිතනවා නම් මෙහෙම කීප සැරයක් හදලා බලන්න. හරියට කොළේ දෙපැත්තට නමා ගත්තොත් මේක ගන්න විදිය හරිම ලේසියි. ඊට පස්සේ අපි මේ කොළේ මෙහෙම තියෙන විදිහට මේ ඒ කියන්නේ මේ ඇරෙන්නේ නැති පැත්ත උඩට කොළේ මෙහෙම ඇරෙන පැත්ත තමන්ගේ පැත්තට තියාගන්න. ඊට පස්සේ මෙතන මැද දාරයක් තියෙනවා අපි කලින් නමාගත්ත. ඒ දාරේ පොඩ්ඩක් තද කරලා මෙන්න මේ කෙළවර මේ මැද කෙළවරට නමන්න. මෙන්න මෙහෙම. එහෙම නමනකොට මේ කෙළවරවල් පරිස්සමින් හිමිහිට හරිම ගානට අපි නමාගමු. චුට්ටක් තද කරගන්න. ඒ වගේම මේ පැත්තේ කෙළවරත් මෙන්න මෙහෙම මැදට නමනවා. මේ නමන ගමන් ඊළඟට මෙතනින් තියෙනවා නැමුම් පාරක්. එතනින් අපි ත්‍රිකෝණයක් වෙන විදිහට මෙහෙම නමනවා. මේ දාරවල් අපි පොඩ්ඩක් තද කර ගන්නවා. ඊට පස්සේ මේ කොළේ අනිත් පැත්ත හරවලා මේ තියෙන මැද දාරෙට මේ තියෙන දාර දෙකත් අපි නමා ගන්නවා. මේ විදිහට. මේ වගේම මේ පැත්තත් මේ විදිහට නමා ගන්නවා. දැන් ඊට පස්සේ මේක පොඩ්ඩක් දිග ඇරලා මේ එක කොළයක් උඩට පොඩ්ඩක් ඔසවලා මෙතන ඉඳලා මේ මෙතන දාරේ ළඟට. ඒ කියන්නේ මේ ත්‍රිකෝණේ මෙන්න මෙතනට විතරයි. අපි මෙතනටම කපන්නේ නැහැ. මේ කෙළවරේ ඉඳලා මේ කෙළවරට විතරක් මේ කොළේ උඩට උස්සලා පරිස්සමින් කතුරෙන් ඇදවෙන්නේ නැති වෙන්න කපා ගන්නවා. එහෙම කපාගෙන මේ පැත්තේ තියෙන කොටසේ අපි මේ කපාගෙන ඉවරුණ කෙළවර ඉඳලා මේ කෙළවරට අපි මෙතනින් ඉරක් තියනවා කියලා හිතාගෙන ඒක මේ පැත්තට මෙහෙම නමනවා කෙළවරට. තද කරගන්න. ඒ වගේම අනිත් පැත්තත් නමා ගන්න. ඊළඟට දුවලා පුතාලට පේනවා ඇති මෙතන ලොකු කිරිබත් කැටයක හැඩයක් හැදිලා තියෙනවා. ඒක හරියටම දෙකට බෙදෙන රේඛාවකුත් තියෙනවා. අපි එතනින් මේක
මෙන්න මෙහෙම දෙකට නමනවා. අනිත් පැත්තත් ඒ වගේම මෙන්න මෙහෙම එකට නමනවා. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවනවා. අනිත් පැත්ත හරවලා මේක දිග ඇරලා මේකෙත් මෙතන ඉඳලා මෙන්න මේ ත්‍රිකෝණේ පටන් ගන්න තැනට අපි හිමිහිට කපා ගන්නවා. ඊට පස්සේ ඒ කපාගෙන ඉවර වුණ තැන කෙළවරේ ඉඳලා මෙන්න මෙතන අයිනේ කෙළවර වෙනකන් අර කලින් නමාගත්ත විදිහටම අපි මෙහෙම නමා ගන්නවා. අපි හරියට කොලේ හතරැස් විදිහට කපලා හරියට නමලා තිබ්බොත් කලින් නමපු එක උඩ දාරෙටම ඒක හරියට නැමෙනවා. ඊළඟ පැත්තත් මේ විදිහටම නමනවා. අර ස්කිරිබත් කැටේ හැඩේන කොටසේ මැද රේඛාවෙන් මෙහාට නමනවා. අනිත් පැත්තත් ඒ වගේම නමනවා. හරි ඊට පස්සේ දැන් මෙහෙම අනිත් පැත්ත හරවලා බැලුවොත් මේ අශ්වයාගේ කකුල් දෙක මෙතන ඇවිල්ලා තියෙනවා. බඩ කොටස මෙතන ඇවිල්ලා තියෙනවා. දැන් අපිට හදා ගන්න ඕනේ හිස කොටසයි වලිගේ කොටසයි. අපි ඉස්සෙල්ලා වලිගේ කොටස හදාගමු මේ විදිහට. දැන් දුවලා පුතාලට පේනවනේ මෙතන දිග රේඛාවක් තියෙනවා. අපි මේ එක පැත්තක් මේ රේඛාවෙත් මෙන්න මෙතන තියෙන කෙළවරට මෙන්න මේ කෙළවර නමා ගන්නවා. තද කර ගන්නවා. ඊට පස්සේ මෙතන කොටස් දෙකක් තියෙනවනේ. මම අද අලුත් නැමුම් ක්‍රමයක් කියලා දෙනවා. ගොඩක් අපිට සත්තුන්ගේ රූප හදනකොට මේ නැමුම් ක්‍රමය ඕනේ වෙනවා. වලිගේ කොටස හදන්න, මූණ කොටස හදන්න, හැම සතෙක්ම වගේ හදනකොට මේ කොටස ඕනේ වෙනවා. හොඳට බලා ගන්න. මෙතන රේඛාවක් තියෙනවානේ. මේ පැත්තෙත් රේඛාවක් තියෙනවා. දුවලා පුතාලා මතකද මම කියලා දුන්න දවසක් යමාවරිසෙන් තනිවරිසෙන් කියලා කන්දක් වගේ හැඩේ තියෙන නැමුම් ක්‍රමයක් මෙතන තියෙනවා. සානුවක් වගේ තියෙන නැමුම් ක්‍රමයක් මෙතන තියෙනවා. ඉතින් අපි ඒ රේඛා දෙකෙන් ඇතුල් පැත්තට නමනවා. ඇතුල් පැත්තට තද කරනවා. තද කරලා මේ දෙක මෙහෙම එකතු කරනවා. ඒකට ජපන් භාෂාවෙන් කියනවා නකාවාරි ඔරි කියලා. ඒ කියන්නේ මේ දෙකට බෙදලා ඇතුල් පැත්තට නමනවා කියලා. නකාවාරි ඔරි. පුතාලා පොත්පත් බලලා තනියම ඔරිගමි හදන දරුවෝ මේ වගේ වචනයක් ආවොත් දැන් දන්නවා. නකාවාරි ඔරි කියන විදිහට තමයි මේ නමන්නේ. ඊළඟට අපි හදමු හිස කොටස. හිස කොටස දැන් අපිට ටිකක් උසට ගන්න ඕනේනේ. ඒකින්ද අපි මේ හරියෙන් විතර මෙන්න මෙහෙම අපි මේ කොටස ඔලුවක් වගේ පේන විදිහට මෙහෙම හදනවා. අපිට මේ නකවාරිය ඔරි එක නමා ගන්න අමාරු දුවෙක් පුතෙක් ඉන්නවා නම් මෙන්න මෙහෙම නමලා හැඩේ ගන්නත් පුළුවන්. තවත් පොඩ්ඩක් ස්වභාවික හැඩේ එන්න නම් අපි මෙහෙම නමලා ඊට පස්සේ මෙතනින් මේක දිග ඇරලා අර කලින් විදිහටම මෙහෙම බැලුවොත් අපිට පේනවනේ මෙතන රේඛාවකුයි මෙතන රේඛාවකුයි තියෙනවා. අපි ඒකෙන් මෙහෙම ඇතුළට මෙහෙම පොඩ්ඩක් ඒ නැමුම් පාර ඇතුළට තද කරගන්න. ඒ තද කරනකොටම මේක මෙන්න මෙහෙම ඇතුළට යනවා. මෙහෙම ඇතුළට යනවා. දෙක තද කරගත්තම ඔන්න දැන් ඔළුවේ හැඩ ඇවිල්ලා. අශ්වයාගේ කට කොටස පොඩ්ඩක් වෙනස්නේ. ඒක හින්දා අපි කට කොටසත් ඒ හැඩේ එන විදිහට නමාගමු. හරියටම මෙතනින් කෙලින් නමනවා. මේක මේ පැත්තට නමනවා. ඒකත් අර වගේ නකාවාරි ඔරි කියන විදිහට ඒ නමාගත්ත කොටස මෙන්න මෙහෙම ඇතුළට නමනවා. හරි හතරැස් විදිහට ඇතුළට නමනවා. ඊට පස්සේ මේක තද කරනවා. ඔන්න අශ්වයෙක්ගේ විදිහට මූණත් හදාගත්තා. අපිට ඒ අශ්වයා මේ විදිහට තියාගන්න පුළුවන්. හදාගත්තද? අමාරුයි කියලා හිතෙනවා නම් තව සැරයක් බලන්න. මේ විදිහට අපිට
පොඩි නැමුම් ක්‍රම ඉගෙන ගත්තම ගොඩක් ලස්සන අපූර්ව නිර්මාණ කරන්න පුළුවන් ඉදිරියට. ඉතින් මේ වගේ සත්තු අපි ගොඩක් හදමු. තව ඉස්සරහට අපි මේකට වැඩිය තව පියවර කීපයක් එකතු කරලා තව ටිකක් ස්වභාවික පෙනුම එන විදිහේ අශ්වයත් හදලා බලමු. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. දැන් මම කියලා දෙන්නම් මේ අශ්වයාගෙන් පොඩි සෙල්ලමක් කරන්න හැටි. ඒ කියන්නේ මේ අශ්වයා සාම්ප්‍රදායික ඔරිගමි කලාවේ එන අශ්වයෙක්ගේ හැඩය. එතකොට ජපානයේ ඉස්සර කාලේ මේ වගේ අශ්වය හදලා පොඩි ළමයි මේකෙන් සෙල්ලම් කරලා තියෙනවා. කොහොමද සෙල්ලම් කරන්නේ? මෙන්න මෙහෙම මං කියලා දෙන්නම්. අපි මෙන්න මෙහෙම අශ්වයා තියාගෙන මේ අශ්වයාගේ වලිගය කොටසෙන් මෙන්න මෙහෙම දානවා. තව සැරයක් බලන්න. මම නම් පරාදයි. ඒකේ දිනනවද පරදිනවද කියලා හොයන්නේ. අපි මෙහෙම දාපුවම එයා හිටපු විදිහට මෙහෙම හිටගෙන ඉන්නවනම් එයා දිනුම්. නැත්තම් පරාදයි. එහෙම වාර ගණන් කරලා වාර කීයකින්ද හරි විදිහට මෙහෙම දාන්න පුළුවන් කියලා බලලා එයා තමයි දිනන්නේ. ඔන්න මමත් උත්සාහ කරලා බලනවා. දුවලා පුතාලත් බලන්න මාත් එක්ක පොඩ්ඩක් මේක කරන්න පුළුවන්ද කියලා. 1 2 3යි. ඔන්න මං එක සැරයක් දිනුවා. දුවලා පුතාලා බලන්න කී සැරයක් කරපුවම දිනන්නේ කියලා. අඩුම වාර ගණනකින් කරන කෙනා තමයි මේ තරගෙන් දිනන්නේ. එහෙම තමයි ජපානයේ ළමයි මේ වගේ දරුවෝ මේ වගේ ඔරිගමි කලාවෙන් හදලා සත්තු හදලා විවිධ නිර්මාණ කරලා විනෝද වෙන්නේ. මං හිතනවා මගේ දරුවොත් විවේක කාලේ යාළුවොත් එක්ක එකතු වෙලා මේ වගේ සෙල්ලම් කරලා විවේක කාලය බොහොම සතුටින් ගත කරයි කියලා. ඉතින් අපි මේ වගේ නිර්මාණ තව ගොඩක් කරමු. ආසයිද මේ නිර්මාණ වලට මගේ දුවලා පුතාලා ගොඩක් කැමතියිද කියලා අපිට කමෙන්ට් කරන්න. ලයික් එකකුත් දෙන්න. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි ආයෙත් හම්බෙමු. ආයිබෝවන්.